අපි හැමෝම කැමති එක එක අලුත් රෙස්ටරන්ට් ට්‍රයි කරලා බලන්න. ඉතින් ඒ හන්ද මං හිතෝ ඔගොල්ලෙක්ට ෂෙයා කරන්න ඕන කියලා කලම්බු වල තියෙන ටොප් 5 රෙස්ටරන්ට් මොනවාද කියලා. හායි, වෙල්කම් ටු ජිහා ටොක්ස්. ඉතින් ඔගොල්ලෝ මගේ චැනල් එකට තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්තම් ප්ලීස් මාව දැම්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම පල්හැ තියෙන බෙල් අයිකන් එකත් ක්ලික් කරන්න අමතක කරන්න එපා. මේ රෙස්ටරන්ට් පහම මට නම් ගොඩාක්ම හොඳයි. කොයි රෙස්ටරන්ට් එකද නම්බර් 1 කියලා මට නම් මේ රෙස්ටරන්ට් පහ අතරින් සිලෙක්ට් කරන්න බැහැ. ඉතින් අපි දැන් බලමු මොනවාද මේ කලම්බු වල තියෙන ටොප් 5 රෙස්ටරන්ට් කියලා. සීලාවි, මේ රෙස්ටරන්ට් එක තියෙන කින්ස්බරි එකේ රූෆ් ටොප් එකේ. මේක මොඩර්න් ඒෂියන් රෙස්ටරන්ට් එකක්, ලෝන්ජ් එකක්. ඒ වගේම මේ රෙස්ටරන්ට් එකේ ස්කයි බාහයකුත් තියෙනවා. This is life කියන ෆ්‍රේස් එක ෆ්‍රෙන්ච් වලට ට්‍රාන්ස්ලේට් කරලා තමයි මේගොල්ලෝ මේ රෙස්ටරන්ට් එකට නම දාලා තියෙන්නේ. සාමාන්‍යයෙන් ඔගොල්ලෝ මේ රෙස්ටරන්ට් එකට හවස 6 මාරෙන් පස්සේ වගේ යනවා නම් ඔගොල්ලන්ට 2 කැෂුවල් ඇඳුම් ඇඳගෙන යන්න බෑ. ඒ වගේම ජෙන්ටල්මන්ලට ස්ලිපර්ස් ඇන් ෂෝට්ස් වෙයා කරගෙන යන්නත් බෑ. දැන් අපි බලමු මේකේ ප්‍රයිසස් කොහොමද කියලා. සාමාන්‍යයෙන් මේගොල්ලන්ගේ කොක්ටේල්, වයින්, ෂැම්පේන් 1200 ඉඳන් 70,000 දක්වා ප්‍රයිස් රේන්ජ් එක තමයි තියෙන්නේ. මොක්ටේල්ස්, ජූසස් around 400 to 600 වගේ ප්‍රයිස් රේන්ජ් එක තියෙන්නේ. ස්නැක්ස් around 500 to 1500 වගේ ප්‍රයිස් රේන්ජ් එකක් තියෙන්නේ. ස්ටාර්ටර්ස්, මේන් ඩිෂස් 1000 ඉඳන් 2500 වගේ ප්‍රයිස් රේන්ජ් එක තමයි තියෙන්නේ. සෙට් මෙනියුස් තියෙනවා මේගොල්ලන්ගේ තුනක්. සාමාන්‍යයෙන් around 6,000 to 9,000 වගේ ප්‍රයිස් රේන්ජ් එක තමයි සෙට් මෙනියුස් තුන තියෙන්නේ. ඩිසර්ට්ස් around 800 වගේ තමයි වෙන්නේ. ඔගොල්ලෝ කොක්ටේල්ස් ට්‍රයි කරන්න කැමති කෙනෙක් නම් මේ ප්ලේස් එකට යන්න. මොකද කලම්බු වල තියෙන බෙස් කොක්ටේල්ස් තියෙන්නේ සීලාවි එකේ. ඒ වගේම ඒගොල්ලන්ගේ මෙනු එකේ ලොකු සිලෙක්ෂන් රේන්ජ් එකක් තියෙනවා කොක්ටේල්ස් වලට. ඒ වගේ මේ ප්ලේස් එක ගොඩාක් ලස්සනයි, කාම එන්වයරන්මන්ට් එකක් තියෙන්නේ. ස්ටාෆ් එකේ සර්විස් එකත් ගොඩක්ම හොඳයි. ඒ වගේම ෆුඩ්ස් ඇන් ඩ්‍රින්ක්ස් මේගොල්ලන්ගේ ගොඩාක් රහයි. ඕගොල්ලන්ට ෆ්‍රෙන්ඩ්ස්ලත් එක්ක හැංග් අවුට් වෙන්න ඕන නම් කලම්බු වල තියෙන බෙස්ට් ප්ලේස් එකක් තමයි සීලාවි. දෙවෙනි රෙස්ටරන්ට් එක තමයි ග්‍රේස් කිචන්. මේක තියෙන හිල්ටන් එකේ. මේකේ ශ්‍රී ලංකන් ෆුඩ් ඉඳන් ඉන්ඩියන්, ජපනීස්, චයිනීස්, වියට්නාම්, ඉටලි වගේ හැම වෙරයිටි එකකම ෆුඩ් තියෙනවා. අපි දැන් බලමු මේකේ කොහොමද ප්‍රයිසස් කියලා. සාමාන්‍යයෙන් මේගොල්ලන්ගේ සන්ඩේ වල ලන්ච් ඇන් ඩිනර් බෆේ එක 3988 net per person වගේ වෙනවා. ඒ වගේ මන්ඩේ, ටියුස්ඩේ, වෙන්ස්ඩේ වල 3388 net per person වගේ වෙනවා. ඒ වගේ මේ දවස් තුනේදී හොකර්ස් මාකට් එකකුත් තියෙනවා මේගොල්ලන්ගේ. ඒක 3288 වගේ වෙනවා එක්කෙනෙක්ට. මේකේ 75%කට වැඩි ඔතෙන්ටික් ස්ට්‍රීට් ෆුඩ් තියෙනවා මේ හොකර්ස් මාකට් එකේ. ඒ වගේම Thursday, Friday, Saturday සාමාන්‍ය එක්කෙනෙක්ට 3588 net per person වගේ වෙනවා. ඒ වගේම ඔගොල්ලෝ high tea වලට කැමති කෙනෙක් නම් ඔයගලන්ට පුළුවන් Saturdays වලටයි, poor days වලටයි, public holidays වලටයි ගිහිල්ලා try කරන්න. මොකද ඒගොල්ලන්ගේ endless high tea එකක් තියෙනවා මේ දවස් වලට. ඒක සාමාන්‍ය එක්කෙනෙක්ට 2888 වගේ වෙනවා. ඉතින් සාමාන්‍යයෙන් මේගොල්ලන්ගේ කෑම ගොඩාක් රසයි. ඒ වගේම ලොකු වෙරයිටි එකක් තියෙනවා මේගොල්ලන්ගේ බෆේ එකේ. ඔයගලන්ට සිලෙක්ට් කරගන්න පුළුවන්. ඒ හන්ද ඔයගොල්ලෝ ස්පෙන්ඩ් කරන ප්‍රයිස් එක ගොඩාක් වර්ති. ඒගොල්ලන්ගේ ඒ වගේම මේගොල්ලන්ගේ ෆුඩ් ප්‍රසන්ටේෂන් එකත් හරිම ලස්සනයි. ඔයගලන්ට ෆැමිලි එකත් එක්ක ගිහිල්ලා හොඳට එන්ජොය් කරලා එන්න පුළුවන්. ඒ වගේම මේගොල්ලන්ගේ ස්ටාෆ් එකේ සර්විස් එකත් ගොඩාක් හොඳයි. නුගගම, මේ රෙස්ටරන්ට් එක තියෙන්නේ කොලඹ වල සිනමන් ග්‍රෑන්ඩ් එකේ. මේ රෙස්ටරන්ට් එක හදලා තියෙන්නේ අවුරුදු 200ක් පරණ නුග ගහක් වටේ. ඒ වගේම මේකේ ගොඩක් තියෙන ශ්‍රී ලංකන් ඔතෙන්ටික් ෆුඩ්. සාමාන්‍ය මේ රෙස්ටරන්ට් එකේ බෆේ එකේ එක්කෙනෙක්ට 2500 net per person වගේ වෙනවා. ඉතින් ඔයගොල්ලෝ ශ්‍රී ලංකන් ට්‍රැඩිෂන් එකට කැමති, ඒ වගේම ශ්‍රී ලංකන් ට්‍රැඩිෂන් ෆුඩ් ට්‍රයි කරන්න කැමති කෙනෙක් නම් මේ තමයි කොලඹ වල තියෙන හොඳම ප්ලේස් එක. මොකද මේකේ ශ්‍රී ලංකන් ෆුඩ් ගොඩාක් රසයි. ඉතින් අනිවාර්යයෙන්ම මේ ප්ලේස් එකට ගිහිල්ලා බලන්න. ඒ වගේම ඒගොල්ලන්ගේ ෆුඩ් වල ගොඩාක් ඔප්ෂන් තියෙනවා, ඔයගලන්ට සිලෙක්ට් කරගන්න පුළුවන්. ඒ වගේම ස්ටාෆ් එකේ සර්විස් එකත් ගොඩාක්ම හොඳයි. ඒ වගේම මේකේ ලොකේෂන් එකත් හරිම ලස්සනයි, ගොඩාක් කාම්. ඉතින් ඔයගලන්ට ෆැමිලි එකත් එක්ක ගිහිල්ලා ශ්‍රී ලංකන් ට්‍රැඩිෂන් ෆුඩ් ට්‍රයි කරනවා නම් කොලඹ වල තියෙන හොඳම ප්ලේස් එකක්. ඔයගලන්ට ගිහින් එන්ජොයි කරන්න පුළුවන්. නවරත්න රෙස්ටරන්ට් එක, මේක කොලඹ වල ටාජ් හෝටල් එකේ තමයි තියෙන්නේ. මේක ඉන්දියන් රෙස්ටරන්ට් එකක්. මේකේ වෙජිටේරියන් ඇන් නන් වෙජිටේරියන් ෆුඩ් දෙකම තියෙනවා. දැන් අපි බලමු මේගොල්ලන්ගේ සාමාන්‍ය ප්‍රයිසස් කොහොමද කියලා. මේගොල්ලන්ගේ සුප් ස්ටාර්ටර්ස් around 600 to 800 වගේ ප්‍රයිස් රේන්ජ් එක තමයි තියෙන්නේ. කෙබාබ්ස්
1000 ඉඳන් 3000 දක්වා ප්‍රයිස් රේන්ජ් එක තියෙන්නේ. කරීස් අරවුන්ඩ් 1000 to 3000 වගේ වෙනවා. රයිස් අරවුන්ඩ් 600 to 3000 වගේ ප්‍රයිස් රේන්ජ් එක තමයි තියෙන්නේ. බ්‍රෙඩ්ස් 300 ඉඳන් 500 වගේ ප්‍රයිස් රේන්ජ් එක තමයි මේගොල්ලන්ගේ බ්‍රෙඩ්ස් තියෙන්නේ. ඩිසර්ට් අරවුන්ඩ් 700 to 900 වගේ වෙනවා. ඩ්‍රින්ක්ස් අරවුන්ඩ් 400 to 600 වගේ ප්‍රයිස් රේන්ජ්. ඔගොල්ලෝ රාජස්ථාන් ෆුඩ් ට්‍රයි කරන්න කැමති කෙනෙක් නම් අනිවාර්යෙන් මේ ප්ලේස් එකට යන්න. මොකද මේගොල්ලන්ගේ මෙනු එකේ ගොඩාක් ෆුඩ්ස් ඉන්දියාවේ රාජස්ථාන් පැත්තට බරයි. ඒ වගේම මේ කෑමවල ඉන්දියාවේ රාජස්ථාන් වල ෆුඩ් වල තියෙන රියල් ටේස්ට් එක එනවා. කෑම ගොඩාක් රහයි. ඒ වගේම ඔගොල්ලෝ මේක ඇතුළට යද්දී ඔයගොල්ලන් නිකන් ඉන්දියාවේ රාජස්ථාන් වලට ගියා වගේ ෆීලිං එකක් දැනේ. මොකද ඒගොල්ලෝ ඒ විදියට තමයි මේ රෙස්ටෝරන්ට් එක ටිකක් හදලා තියෙන්නේ. ඔයගොල්ලන්ට ෆැමිලි එකත් එක්ක ගිහිල්ලා එන්ජොයි කරන්න පුළුවන් හොඳ ප්ලේස් එකක් තමයි නවරත්න රෙස්ටෝරන්ට් එක කියන්නේ. ඒ වගේම මේ ප්ලේස් එක ගොඩාක් ලස්සනයි. මේකේ ස්ටාෆ් එකේ සර්විස් එකත් ගොඩාක් හොඳයි. ද ලගූන් මේ රෙස්ටෝරන්ට් එක තියෙන කොලඹ සිනමන් ග්‍රෑන්ඩ් එක. මේක සී ෆුඩ් රෙස්ටෝරන්ට් එකක්. සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ මේ රෙස්ටෝරන්ට් එක ඇතුළට යද්දී ඔයගොල්ලන්ට සී ෆුඩ් මාකට් එකක ඇට්මොස්ෆියර් එකක් වගේ දැනෙනවා. ඒ වගේම මේ රෙස්ටෝරන්ට් එකේ ෆ්‍රෙෂ් කැච් ඔෆ් ද ඩේ තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලන්ට ඕන ෆිෂ් තෝරගෙන ෂෙෆ්ට කියලා ඕන විදියට ඕන සෝස් එකක් ඕන කරි එකක් දාලා ඔයගොල්ලන්ට කැමති විදියකට හදාගන්න. සාමාන්‍යයෙන් මේ රෙස්ටෝරන්ට් එකේ ඇවරේජ් කොස්ට් එක එක්කෙනෙක්ට 3500 net per person වගේ වෙනවා. ටිකක් එක්ස්පෙන්සිව්. හැබැයි මේක සී ෆුඩ් රෙස්ටෝරන්ට් එකක් හන්ද මං හිතන ඒ ප්‍රයිස් එක වර්ති කියලා. මොකද ඒගොල්ලන්ගේ පෝෂන් සයිස් එකත් බලද්දි ඇත්තටම මේ ප්‍රයිස් එක වර්ති. ඒ වගේම මේක සී ෆුඩ් ගොඩාක් ෆ්‍රෙෂ්. සී ෆුඩ් ඇත්තටම රහයි. ඔයගලන්ට සී ෆුඩ් ට්‍රයි කරන්න ඕන නම් කොලඹුල තියෙන බෙස්ට් රෙස්ටෝරන්ට් එකක් තමයි ද ලගූන්. ඒ වගේ මේකේ ස්ටාෆ් එකේ සර්විස් එකත් ගොඩාක්ම හොඳයි. ඔයගලන්ට ෆැමිලි එකත් එක්ක ගිහිල්ලා එන්ජොයි කරන්න පුළුවන් හොඳ රෙස්ටෝරන්ට් එකක් තමයි ද ලගූන් රෙස්ටෝරන්ට්. මේ තමයි මට කොලඹුල තියෙන ටොප් 5 රෙස්ටෝරන්ට්. ඉතින් ඔයගොල්ලෝ හිතනවා තව වෙන රෙස්ටෝරන්ට් තියෙනවා කියලා මගේ ටොප් 5 වලට වැඩිය හොඳ කමෙන්ට් කරන්න. ඉතින් ඔයගොල්ලෝ මාත් එක්ක මැචරලා හිටියට තැන්ක් යූ. මේ වගේ තව ලස්සන වීඩියෝ එකක් අරන් මං ආයේ හම් වෙන්න. ඉතින් ඔයගොල්ලෝ තාම මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්තම් ප්ලීස් මාව දැම්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. ඔයගලන්ට සුබ දවසක්.